අඩේ මෙන්න විභාගේ ලකුණු ඇවිල්ලා. බලමු උගේ ලකුණු කීයද කියලා. අඩෝ මුට එස් තුනයි. ගෙදර ගිහිල්ලා බලාගන්නම් තූ ගැන කල කණියා. පුතේ මෙහෙ වරෙන්. ඇයි තාත්තේ? උඹට දැන් විභාගෙට ලකුණු කීයද කියපන්? ලකුණු ආවේ නෑ තාම. තෝ ලකුණු නැතුව මට බොරු කියන්නත් එනවද? දා. හරි හරි ඉතින් රාන්න එපා ලකුණු එස් තුනයි. යකෝ තොත්ත මෙච්චර පන්ති යව්වේ මට එස් තුනක් ගන්නද? ඉඳන්. තාත්තා ගහනවා. පව් පොඩි එකා හොඳටම ගැහුවා මං. පුතේ මෙහෙ එන්නකෝ. ඇයි තාත්තේ? මට සමා වෙන්න පුතේ ඔයාට හොඳටම ගැහුවම. අනිත් පාර විභාගෙට හොඳට ලකුණු ගන්න ඔයා. තාත්තා තමයි හොඳම තාත්තා. තුට්ටක් ඉන්න තුට්ටක් ඉන්න තාම වීඩියෝ එක ඉවර නෑ. මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තුට්ටක් වීඩියෝ එක අවුල්. මේ දෙවෙනි වීඩියෝ එක මේ YouTube channel එකකින් දැම්ම. අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් වශයෙන් දාන්න.